ප්‍රිෆෙක්ට් උත්සවය තිබ්බා. ඉතින් මෙන්න මේ මෙයාලා දෙන්න ගොඩක් උදව් කරා මට. මෙයා උදව් කරා ගොඩක්. මෙයා මට ගොඩක් උදව් කරා. ඉතින් අද 20 25 මේ නවේ පන්තිය, මේ අපේ ජනිත් බබා නියම බෝල, මේ අපේ උප ප්‍රධාන ශිෂ්‍ය නායකයා අර චූ කරන අරු, මේ නංගි. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙන්න අපේ වරුන් ඉන්නවා. අපේ පන්තියේ බොඩි බිල්ඩර්. මේ අපේ පන්තියේ ගෑනු ළමයි ටික. මෙන්න අපේ තාරුණ්‍ය නම නියම එලකිරි ගියා. මචං එලකිරි කොල්ලෙක් තමයි. දැන් අපේ කොල්ලා බොඩි බිල්ඩර්. උඹ මැච් එක ගන්න ඉන්නවද? එලකිරි. මොකද්ද? හරි ගල්ලා ගැරන් දෙන්නම් මහත්තයෝ. ඕවද අපි කරේ? කොහොම? ආ. මේ ඉන්නේ හේෂානි අපේ. මේ ඉන්නේ හේෂානි. මේ අපේ ආනන්ද අයියා කොත්තුවක් එහෙම හදලා දුන්න දවසක් මට. හේෂානි මට මූණ පෙන්නන්නකෝ. හේෂානි අද විතර මේ මතකයක්. වැදුණා. මේ අපේ පොඩි අපේ රසිදු අයියා එලකිරි කොල්ලෙක් තමයි ඉතින් ගැම්මට ඉන්නවා. මෙන්න හිමාෂා රසිදු ගැම්ම අම්මට සිරි නංගි බබා අම්මට උඩු ගැහුවා ආපු ගමන්. මේ ලස්සන ගෑනු ළමයි ටිකක් ඉන්නවා අපේ පන්තියේ. ඔක්කොම හරවගෙන ඉන්නේ අනිත් පැත්ත. ඉස්සරහ දැක්කොත් උඹලා පිස්සු වෙදේ. මතක නැතුව සබ් කරන්න වේල් පැන්ටා. සොරි වෙන්න ඕනි කට්ටිය, වේල් පැන්ටා නෙවෙයි, දුකට කස්තුරි ආරච්චි. දුවනවා බල්ලත් එක්කම. හරි මේ ඉන්නේ නියම මේ ඉන්නේ ගලබඩ අපි දෙන්නත් එක්ක මෙන්න මේ මෙතන හැමතැන මෙන්න මෙතන ඩ්‍රාමා ඕනි තරම් කරලා තියෙනවා නේද මචං? කරලා තියෙනවා. අනිවාර්යෙන් කරලා තියෙනවා. පොඩි කාලේ ඉඳන් කරලා මේ බව භූතය මුට යකා වෙනවා කොයි වෙලේ. හරි මචං. ඈ පාසලේ වැඩ ටික ඉවරයි. මේ අවස්ථාවේදී සතුටුයි. චැනල් එක සබ් කරන්න. ලස්සන වීඩියෝ දිගටම එනවා ඈ. ආ කට්ටිය බත් කාලා ඉවරයි. කනවා. ඉස්කෝලෙත් යනවා. ඕක මේ YouTube දන්නවනේ. ඒ කොල්ලෝ. පේනවනේ මේ ගෑන අවුස්සනවා දන්නවනේ ආ ඉතින්. මෙයා හරි හොඳයි. එයා හොඳයි, එයා හොරෙන් එයා හොර වැඩ. එයා හොර වැඩ, හොර වැඩ. ආ අස් එක මොකද්ද? අර බෑග් එක රතු දාගෙන. හරි හරි කවුද? නෑ නෑ අර දෙක. අන්න එනවා චරිත දෙක. මුන්ට කියන්න එපා දානවා කියලා. මං ෂේප් එකට වීඩියෝ කරගන්නවා. බෑ බං අනේ අම්මේ කනේ පාරක් වදුණු පලයන් යන්න කියලා. මේ උගුඩු වගේ මේ යකා එල්ලිලා ඉන්නවා කන්නේ නෑ. ඒ අපි කෙල ගිහින්. එලකිරි. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. එපා එපා සබ් කරන්න එපා, සබ් කරන්න එපා, සබ් කරන්න එපා, මම කියන්නේ සබ් කරන්න එපා. ඌ ඌ කියන දේවල් ගණන් ගන්න එපා අනිවාර්යෙන්. නෑ අපේ යාළුවෙක් ඉන්නවා මෙතන. මුන් වගේ වරෙන් කොට මූණ පෙන්නන්න බබ්බ ජනප්‍රියයි. මේ වරෙන්. චීස් කියන්නේ. යකෝ චීස් කියපන්. මේ එයා වයයි. එයා වයයි. අනිවාර්යෙන්. නෑ මට අර කැප් එකක් හම්බුණා. අවුලක් අපි දෙන්න ගහමු. මයි මුන් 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 තමයි ඉස්කෝලේ වනසන්නේ මේ බලන්න. නෑ නෑ දාන්න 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 නෑ දාන්න. මුන් තමයි ඉස්කෝලේ වනසන්නේ ෆෝන් ගෙනවා ඉස්කෝලේට. මේ පොඩි උන්ට හිංසා කරන්න එපා. පොලිසියෙන් දැක්කොත් උඹ අරන් යයි හොඳේ. දැක්කද? දැක්කද මොබයිල් ගෙනල්ලා? දැක්කනේ? ඕක තමයි මේකේ තියෙන අප්සෙට් එක. මේ කෙහෙල් ගෙඩි දැන් රෝල් කරේ. අර බලන්න නුසු මේ මේ බලන්න මොහු කෙහෙල් වරගක් කරලා කලිද මේ කෙහෙල් ගෙඩිය මට දෙනවා මට දෙන්න එපා. කෙහෙල් ගෙඩි දෙකක් කෙහෙල් කිරි අතන කාගෙන අර. මේ නංගි පෙන්න. බයි බයි. මොකද ඔය? අම්මට උඩු ගැහුවා නෙමෙයි. මගේ බෑග් එක. ඒ නේද? ඔව් මචං. වීඩියෝ කරන්න හරි එහෙනම් මට එඩිට් කරන්න බං. අනිවාර්යෙන් සබ් කරන්න. සෙට් එකක් ගත්ත ෆොටෝ එකක් ගන්න. බලන්න මේක අනිවාර්යෙන් දාන්න, බලන්න මේක අනිවාර්යෙන් මැච් එකක් ගහන්න. මේ කෑ ගහන්න එපා මෙතන. ඕල් විදිවල් මට රැව්වා ඔය. රැවුණක් දන්නේ නෑ. මැච් එක කරනවා තව පොඩ්ඩක්. මේ මුන් මැච් එක ගහන්න යන්නේ මගුලක් කරනවා. ටක් ගාලා ගිහලා නෑ බං මේ. ආයි ඉන්නවා දැන් කොහොම මෙතන ඉන්නේ නේ කොහොම වීඩියෝ එක දාලා තියෙන්නේ බඩු වැදුනා උත්ත වැදුන ෆොටෝ එක. අපිටත් ඔබ ලාවට හරි වැදුනොත් මොකද්ද? වැදුන ඉඳා පෙන්නන්න. පිටරටින් ගෙන්වන ලද හෝමෝ සාපියන් නැමැති වඳුරා මේ අවස්ථාවේදී කෙහෙල් කැන කතේ තබාගෙන මේ බලන්න මේ කෙහෙල් can පිටින් ගන්න පේනවනේ. කයන පේනවනේ මේ කෙහෙල් කාට තියෙනවා. මෙයා මේ නියම කෙහෙල් බ්‍රදර් කෙනෙක්. කෙහෙල් කාට තියෙනවා. කෙහෙල් මචං කාවා දැන් ලෙල්ල පිටින් කාවා. අද අද පේන්න කාපන්. අද ලෙල්ල පිටින් කන්න ඕනේ සහෝදරවරුනි. අද බොන චාරු කරන් ෆොටෝ එකක් ගන්න ෆොටෝ එකක්. කනවා මේ ඈ ආ කන්න ඕනේ සහෝදර බොන්න ඕනේ පොඩි දා. සහෝදරවරුනි. මේ තව ප්‍රෙෆෙක්ට් කෙනෙක් ඉන්නවා. අර කොල්ලෝ එනවා. එළ මචං. අර වර ටැග් ගන්න මචං. එළනවා යා. අපේ කොල්ලා ඕනේ දෙයකට හයි ඉන්න. කාලා බොන්න යන්න එපා ගහන්න. ඒ කාලා ලෙල්ල පිටින් වරේ මචං. නිසයි ගාපන් ගාපන් සෙල්ෆි එකක් ගාපන්. ඔබ ගහලා තියෙනවා. ඉවසීම ඔබ සෙල්ලමේ පොරක් මම වැනසීම. බලමු මචං දැන් හොඳයිද කියලා. මාමා බොන්න ඕනේ ප්‍රශ්නේ. ඔන්නේ යනවා. වීඩියෝ පාරක් කුතුහලේ දියන් කුතුහලේ දියන් කුතුහලේ දියන්. කුතුහලේ දෙනවා ගැම්මට කොහෙද යනවද යන්නේ? ඔන්න ඔන්න ඔයාලා කියන්න බලන්න අපි කොහෙද යන්නේ? කොහෙද ඔයාලා කියන්න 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 කමෙන්ට් එකක් දාන්න. අපි යනවා. ඔන්න බලන්න තව ටිකකින් ඔන්න 5යි 4යි 3යි 2යි 1යි ඇරඹුවා. ඔන්න බලන්න. කොල්ලෝ සෙල්ලම් කරනවා. සෙල්ලම් කරනවා අර අර. අවස්ථාවේදී. ඒ අර කෙහෙල් කනවා. කෙහෙල් කනවා කෙහෙල් එල්ලි විසික් කරනවා ග්‍රවුන්ඩ්. නෑ. ඒ හොඳ කෙහෙල් එල්ලි විසික් කරනවා. බරණම සෙට් එක බහැලා තින්නේ පේනවනේ. එක්කෙනෙක් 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 මැච් එකක් ගන්නවා. ලස්සනට. බලමු. කවුරු දිනයිද? කවුරු අලංකාරව මැච් එක ගෙනියනවා. ඔව් පස්සින්දු. ඔව් දර්ශනීය හය ප්‍රහාරයක් දාර්ශනික පාරක් අර හයක් නෙමෙයි මේ මොහොතේ. අයියෝ ඇල්ලුවේ නෑ ඉතින් අර හිතුවා. කැච් එක ඇතෑරි අපේ කොල්ලෙක් කවන්නේ නෑ. එහෙම තමයි. ගානවා ගැම්මට. ඔය අවස්ථාවේදී කට්ටිය ඉන්නවා. මේ අපේ නවයේ වසරේ නවයේ වසරේ බැච්. අන්න ඉන්නවා. අන්න ඉන්නවා විද්‍යා. මෙන්න බඩෝ. මූණ අංග ගන්නවා කොල්ලා. උඩ ඉඳන් නරඹන්න ඩයල් එක. අන්න තව හය පාරක් යනවා අන්න අර අර. හය ප්‍රහාරයක් එල්ලවනවා. ඉතින් පසින්දු ක්‍රීඩකයා ගැම්මට ගන්නවා ඩයල් එක. මේ ඉන්න මේ කවුද මේ? මූ ගුලි කාලාද? අපි බලන්නේ ඊළඟ මැච් එක ලු. ආ මේ ඉන්නේ. ආ අන්න දැක්කනේ. ගැම්ම ගැම්ම කමක් නෑ. එන්න එන්න බොඩි. ආ තව කැච් එකක් කොම්ලෝ. මේ තමයි ඉතින් අපේ ග්‍රවුන්ඩ් එක. සිදුවනවා. ෆොටෝ ටිකක් ගහමු. ෆොටෝ ටිකක් ගහමු. ෆොටෝ ටිකක් ගහමු. තව එක්කෙක් එනවා. බලමු මොකක්ද බලන්න පන්දුවේ. ඔව් මේ අවස්ථාවේදී ආ ප්‍රවීන් මధుශංක පන්දුව එල්ල කරනවා. ඔව් කලාපෙන. ප්‍රහාරයක් එල්ල කරනවා. නෑ හතරයි නෑ හතරකුත් නෑ හයකුත් නෑ. හොඳයි හොඳයි හොඳයි. ඉතින් අධික වර්ෂාපතනය නිසා ආරම්භයක්. පේනවනේ ඉතින් අපිට සෙල්ලමක්වත් කරගන්න විදියක් නෑ. නියමයි නියමයි. අපේ ඔව්, ජොහාන් උදයංග පිටියට පැමිණෙනවා. ජොහාන් උදයංග එනවා. ඒක තමයි කරන්නේ. අරු අර මං YouTube චැනල් එකට කියලා. ඔව්. කමක් නෑ. ගහන්න තිබ්බ හොඳ ප්‍රහාරයක් එල්ලවනවා මේ අවස්ථාවේදී. මේ අපේ මේ ඔව් හොඳ පන්දුවක් ඇවිල්ලා යනවා ෆුල් ටොස් පන්දුවක් ආව. බෝලේ දැමීමට සූදානම්. යනවා ප්‍රවීන් මధుශංක දිව යනවා පන්දුව එල්ල කරනවා. වැදුන්නේ නෑ නොදකි කමක් නෑ. මේ ඉන්නේ කේල් කාපු ඩයල් එක. දැන් කේල් කාලා ඉවරද? ආ ඉවරයි. කේල් ඉවර ඉවරලා මූ හතර වටේ බෙදලා අන්න ඉන්නවා පළවෙනි අර පසිඳු අයියා ඉන්නවා රැවුල කහ කහ. කටේ කිල කන. අයියෝ. අන්න මේ මැච් එක ගහන්නේ නෑ නේ වහිනවනේ බං. ඒ කමක් නෑ දැන් පොඩි සීමිත ප්‍රමාණයක් ඉන්නේ අපිට. මේ කමක් නෑ කොල්ලෝ ටික සැලෙන්නේ නෑ. වැස්ස ආව ඒත් සැලෙන්නේ සැලෙන්නේ නෑ අපි දන්නෙත් නෑ දැන් මෙතන මොකද්ද වෙන්නේ කියලා. අන්න ඒ කමක් නෑ. මැදදී ආවේ. ඒක කුෂන් පාරක් නෙවෙයි. ඔව් කොටෙක් කොටෙක් එනවා. බෝල එල්ල මැද්දට කමක් නෑ. වහිනවා අපි තෙමෙන්නේ නෑ නේද? අපි තෙමෙන්නේ නෑ. අපි තෙමෙන්නේ නෑ. අපේ ක්‍රීඩා පිටියට. ඔව් ක්‍රීඩා පිටියට පිවිසෙනවා මේ අවස්ථාවේදී. අපි දුවමුද? විතරයි වහිනවා බං උඹලාගේ වීඩියෝ එක අරන් අරු බයිනවා අපි වීඩියෝ කරනකොට වහිනවලු. ලල්ලා අපිට ඒවා දා. ඔව්. නෑ, කැච් එක නෙවෙයි. හතරක්. හතරක් හතරක් හතරක්. වහින්නේ නෑ, වහින්නේ නෑ, පායනවා. වැස්ස කියලා සැලෙන්නේ නෑ කොල්ලෝ. සැලෙන්න එපා, හොඳයි. පේනවනේ. වැස්සට සැලෙන්නේ නෑ බ්‍රෝ අපි. පන්දුවෙන්ද තුන් ඉරියව් ක්‍රීඩක රසින්දු නෙත්සර දිසානායක ගැව්වා. නැද්දකින් කැලේට. ආන්න අර කැලේට. අවුලක් නෑ, අවුලක් නෑ. කමක් නෑ. යකෝ දෙකක් දෙක වරේ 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 වරේ. එන උත්සාහයක් වරේ. කොල්ලා. එකෙක්වත් නෑ. තුන වරේ. පලයන් තුන පලයන්. උඩට එකයි බන්දි. අපේ දුවපන් බං. ඔන්නේ දුවපන්. මෙන්න මෙතන ඉන්න මේ ඔය දුවපන් බං. අහන්න එපා ඉතින්. ඔය මුන් හැංගෙනවා යාළුවනේ. කමක් නෑ. අන්න ඉන්න ඔය කේල් කාපු එක මේ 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 සෝෂල් මීඩියා වල දාන්න ඕනි මේ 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 වීඩියෝ කරන ගානක් ගන්න නෑ මේ මේ ඔය සෝෂල් මීඩියා වල දාන්න ඕනි මේ කුණුහරුප කියනවා. මේ අපේ ටීම් එකේ ඉන්නවා ඔක්තෝබර් 1 වෙනිදා ලෝක ළමා දිනේ කැච් එක කරපලා. නෑ දෙක එක එක්කත් අල්ලන්නේ නෑ. මේ කියන්න හැදුවේ මේකයි ඔක්තෝබර් 1 වෙනිදා මැච් එකක් තියෙනවා. මං ඉන්නේ 7 වෙනි ටීම් එකේ. මේ මේ දන ඔබ හරි ඒ බලන්න එපා යාළුවනේ. ආ ඉතින් මේ මැච් එකේදී අන්න අර තමයි සුපිරි බෝල බැට් නම් කරන්න බෑ මූට. අර දැක්කනේ. බෝල ඒ වුණාට හොඳේ. සුපිරි බෝල. හොඳ බෝල් කෙනෙක්. මම හොඳයි, මම බැට්ස්මන් කෙනෙක්, හොඳ බැට්ස්මන් කෙනෙක්. ඕකේ ඕකේ හරි අපි පිළිගත්තා. ගැව්වා අයත් කැච් එකක් ඇතෑරියා. බොක්කෝ බඩ දිගේ ඇතෑරි බඩ දිගේ බඩ දිගේ. ගන්න පිනක් නැහැ. වැඩක් නෑ කමක් නෑ කමක් නෑ ඔහොම තමයි. වීඩියෝ එක කට් කරවා වේ. අර ඌ ඔය පේනවනේ පේනවනේ කොල්ලෝ ඉතින් ෆෝම් වුණාම ඔහොම තමයි මේ පේනවනේ. අපි ආ, ඌ මරු, ඌ මරු, ඌ මරු. මේ කොල්ලෙක් ආවා. කොල්ලෙක් අපේ කොල්ලෙක් ආවා. අපේ කොල්ලෙක් ආවා අපේ එකෙක්. මෙන්න ඌ අපේ එන්න එකෙක්. ආවා. ඔව් පන්දුව යොමු කරනවා. ඌ නෑ වැඩක් නෑ. ඒ බානු කරේ හෙවන්ට. උඹලා දැන් නෑ බං තාම. දැක්කනේ දැක්කනේ මුන්ගේ වැඩ. ආ ප්‍රවීන් මధుශංක කොල්ල ෆෝම් වෙලා. මේ අවස්ථාවේදී පිටියට අවතීර්ණ වෙනවා. පන්දුව යොමු කරනවා. වයියනවා, මැරෙන්න, මැරෙයි. ගැව්වා. උගුර දාන්න තාම පොඩ්ඩක් අතේ හිටින ඕක. ටෑල බං ටෑල. රෑලක් නෙමෙයි රෑලක්. ඒකයි මම හතරක් නෑ කිව්වේ. පොඩ්ඩක් තේරුම් ගන්න. ඒ නේද ඔබ උගුර දාන්න අතට ඉවක් ගොල්ල කරේ. බලය. But you know my dear friend, දිව යනවා ගැව්වා. කමක් නෑ කමක් නෑ කමක් නෑ ප්‍රථම පන්දුව කමක් නෑ. කමක් නෑ. ප්‍රවීණ අයියා ගැව්වා. ප්‍රවීණ අයියා ගැව්වා. කෝ ආ ආ ගැව්වා. හයයි හයයි හයයි. හයයිද? ඔව් රයිෝ. අර පන්දුව රැක ගැනීමට උත්සාහ කරනවා ඒත් පළමු පන්දුව නොහැකි තත්ත්වයක් උදා වෙනවා. මොන පන්දුවනේ? තුන්වෙනි පන්දුවට මූණ වැඩක් නෑ මේ ඩයලොග් එක වැඩක් නෑ මේ. ඔය පේනවනේ ඉන්නේ හැටි ප්‍රවීණ අයියා තව එකක්, ගෑණි දාලා තව එකක්. ගියා වගේ. ප්‍රවීණ අයියා තව එකක් ඔය පේනවනේ හැම වෙලේම ඔව්, ඔව්, මිසයිල් එල්ල කරන ඕ ටිප් කැච් එක ඇතෑරියා කමක් නෑ. එපා එපා එපා. පේනවනේ යාළුවනේ ඔයාලා ඉඳ අපිත් එවෙනවා කමක් නෑ කමක් නෑ. ප්‍රවීණ අයියෝ. කමක් නෑ. ඔව් තව බෝලයක් දැමීමට සූදානම් වෙනවා මේ මොහොතේ. ඒ ආයේ බෝලේ වැඩක් නෑ බවුන්සර්. මේ කොල්ල මේ පේනවනේ. ඔය පේනවනේ. චැනල් එකට දාන්න ඕන මට කොපිරයිට් වදී. ඔය කොපිරයිට් වදිලා අරු කියන ඔය. කිව්වද? ඔව්. ඒ ඔව් කැච් එක කැච් එක ඇල්ලුවා. සස්සර කොල්ලා පේනවනේ. ගැම්මක් ඉතින් ගැම්මක් ඌ කමක් පොඩි උනාට කොහොමද වැඩ? වැඩ හොඳයි. ආ, කොල්ලා. එන්න ඩයල් එක බැජියා. අර අරුවාන YouTube channel එකද කියලා. බයි කියනවා කට්ටිය. අර මචං ආ. දැන් මෙතන ඉන්න කොල්ලෝ ටිකක් මේ පේනවනේ. ප්‍රවීණ පොඩ්ඩක් බලන්නකෝ. ඇල්ලුවා. නැවතත් දැවී යනවා දැවී යනවා දැවී යනවා දැවි යනවා යාළුවනේ. කොල්ලොන්ට එන හැපි. ප්‍රවීණ අවුද්ද? චිල් එකේ ඉන්නවා තෙමි තෙමි ආයි. අද විතරයි. ආ. මේ කොල්ලෙක් ආව තව එකෙක් පෙන්නන්න බැරි වුණා මට. කවුද? අම්බෝ කොහොමත් එහෙමනේ. ඒ උඹේ හැටිනේ බං. ආලේ. මැද පොල්ලමයි. අහනේ ඔව් නැවතත් පිටිකරුවෙක් පිටියට පිවිසෙනවා මේ මොහොතේ අපි බලමු කුමක් වෙයිද කියලා. ඔක්කොම අවුට්. ඔව්. මගේ මිත්‍රයා බානුක ගහන්නේ. අවුට් ටික. කමක් ගැව්වේ නෑ ඒකට ගැව්වේ නෑ. එහෙම තමයි. මගේ මිත්‍රයා බානුක. අර ඉන්නේ යාළුවා. බානුක පොඩ්ඩක් මේ පැත්ත බලන්න බානුක. බානුක පොඩ්ඩක් බලන්න. ඒ. බානුක මේ බලන්න බානුක. ආ නෑ උඹ බලන්න එපා දැන් බලන්න එපා. කොල්ලාට ඒක සීය නෑ. එල්ල කෙරේ. දාන්න විතරයි ගහන්න බෑ ඔකට. බයි බයි එහෙම කියන්න එපා කොල්ලා. සීය නෑ. එපා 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 එපා. මේ වරේ. නෑ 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 අවුට් නෑ අවුට් නෑ අවුට් නෑ අවුට් නෑ අවුට් නෑ පලයන් බං යන්න. මොකද්ද? මොකද්ද මං කරන්නේ? මේ මොකයි මං මොකෙද්ද දන්නේ දුවන බං. පිස්සු බං ඌට.